โลกด้านนึงไปอ่ะตะกันนะโอ้ไม่สรสันอายุไปเอาตินี่อ้ายงินโนกันติอ้ายงินโนกูลักกันසල මෙතන ඔක්කොම ඇස්සලා මේ අහන්නේ මොකද්ද ශ්‍රී ලංකා ක්‍රිකට් එකට උනේ කියලා අපි රටේ සියලු දෙනාම දන්නවා ඉතාමත්ම වැරදි සහගත ආකාරයට අමාත්‍යංශයෙන් වෙනත් කටයුතු අදහස් අතේ තියාගෙන ශ්‍රී ලංකා ක්‍රිකට් මණ්ඩලයට ඇඟිල්ල දික් කරලා තියෙනවා ආපු විගණන වාර්තාවක් අනුව මේකේ ලොකු හොරකම් මැරකම් වෙන ස්ථානයක් කියලා. ඉතින් අපිව ඒකේ ඒකට අපිව යටත් කරලා ගරු අමාත්‍යතුමා කිසිම ප්‍රතිපාදනයක් අවස්ථාවක් අපිට කරුණු පැහැදීමක් කරන්න ඉඩ නොදී අපිව එතුමාගේ අමාත්‍ය බලතල පාවිච්චි කරලා අපිව ඉවත් කරා. ඉතින් ඒක ඉවත් කරපුවාම අපිට තේරුණා ඒක ඉතාම වැරදි සහගත දෙයක් කරේ. අපි සාමාන්‍ය මිනිස්සු වශයෙන් නීතියක් ධර්මයක් සදාචාරයක් රටේ තියෙනවා. ඒ නිසා අපි ගරු අධිකරණයේ පිහිට පැතුවා මේකට සාධාරණයක් කරලා දෙන්න. ওই කියන දේවල් අපි කරලා නැහැ. එහෙම කරලා තියෙනවා නම් එතුමාගේ බලතල අනුව කෙලින්ම කියන්න පුළුවන් දුර්වල වචන පාවිච්චි කරන්න නැතුව මෙන්න වංචාව. මෙන්න මේ වංචාවට උත්තර දෙන්න කියලා එතුමාට කියන්න අවස්ථාවක් තියෙනකොට සියලු දෙනාම හොරු හැටියට සඳහන් කරලා මේක ඇතුළට අපි එළියට දැම්මා. ඒ නිසා තමයි අපි ගරු අධිකරණයට ගිහිල්ලා නීතිය පිහිට පැතුවේ. ලංකාව කියන්නේ තාම නීතිය රජ කරන රටක්. වැරදි දේවල් වලට කිසිසේත්ම අවස්ථාවක් නොලබන ස්ථානයක්. ඒ නිසා අපි මේ විශ්වාසයෙන් කටයුතු කරා. අපිට ඒකට අද උත්තරයක් ලැබුණා. කෝප් කමිටුව කියලා තිබුණානේ විශාල වංචාවක් සිදු වුණා කියලා. කෝප් කමිටුවේ කියලා තියෙනවා වංචාවක් සිදු වුණා කියලා. කෝප් කමිටුව වාර්තාව දැන් අපි ඉදිරිපත් කරනවා. එළියට අපි ඒව රහස්‍ය වාර්තාවල් මේ නොයෙකුත් දේශපාලන හේතුන් නිසා එළියට අරගෙන පොරල්ලන්න අපි කටයුතු කරේ නැහැ. මම හිතන්නේ ඒකත් අපේ වරදක්. අපි දැන් වාර්තාව එළියට දානවා. තමුන්නාන්සලා සියලු දෙනාටම මේ ලංකාවේ හොඳ බුද්ධිමත් උගත් ජනතාව ඉන්නවා. බලන්න පුළුවන් කොහෙද වැරදි කරලා තියෙන්නේ කියලා. විගණන කමිටුවේ විශාල වැරද්දක් සිදු වුණා කියලා තමයි කියන්නේ. ඔව් විගණන විකනාගාධිපතිතුමා දෙන්න ඕන එයාගේ නියමයන් නැත්තම් එයාගේ අභිමතයෙන් එයා කියනවා මේකේ කාරණා කටයුතු අරගෙන අපි ඒකට කියන්නේ එයා දෙනවා නිගමනයන් දෙනවා නිගමනයන් ඒක වැරදි සහගත දෙයක් තියෙනවනම් හරියට පෙන්නනවා මෙන්න මෙතන වංචාවක් වුණා කියලා. අපි වාර්තාව දැන් එළියට දාපම තමුන්නාන්සලාට බලන්න පුළුවන් එහෙම වාර්තාවේ කොහෙද තියෙන්නේ කියලා. නොයකුත් දේවල් ඉදිරියේදී හොඳින් කරගෙන යාමට නොයකුත් යෝජනා ඉදිරිපත් කරලා තියෙන ඒවා ක්‍රියාත්මක කිරීමට අපි මේ වෙනකොටත් කටයුතු කරලා තියෙනවා. ඒකනේ දැන් ඉතින් මං කිව්වේ වාර්තාව දැන් එතුමා මේක මේක සම්බන්ධ කරන්නේ හම්බෙච්ච කෝප් වාර්තාව එක්කනේ.
ඒ කෝප වාර්තාවේ කරලා තියෙන ඔය කියන වංචා මොනවද දූෂණ මොනවද කවුද සම්බන්ධ කියලා පැහැදිලිව බලන්න පුළුවන්. ඒ අනුව කටයුතු කරන්න පුළුවන්. ඉතින් ඒ අනුව එතුමා කටයුතු කරලා ඊට පස්සේ වැරදි කියලා ඔප්පු කරලා මේකට ඒකට දඬුවමක් හැටියට වෙන කට්ටියක්ව පත් කරා නම් අපිට ඒකට ගැටලුවක් නැහැ. එහෙම නොකර කිසි පරීක්ෂණයක් නොකර වාර්තාවත් හරියට තේරුම් ගන්න නැතුව අපිට වාර්තාවක් ලැබූ පමණින් අපි වැඩිකාරයෝ කියන්න බෑනේ. ඒකට අපිට හේතු කාරණා දක්වන්න අපිට අවස්ථාවක් දෙන්න ඕනනේ. ඒක තමයි ගරු අධිකරණයේ අද හරි නිසි තීන්දුවක් දුන්නේ. දැන් ඒක අතීතලා ටිකට් පරිපාලනයේ සාමාන්‍ය තත්ත්වයට යනවද? ක්‍රිකට් පරිපාලනය කොහොමද සාමාන්‍ය තත්ත්වයට ගියා? මේක මේ වෙලාවේ මං හිතන්නේ මම මේ දැන් මේකට ආවේ වෙන වැඩකට කට්ටිය ඇතුළට එන්න තියෙන නිසා අපේ සභාපතිතුමා ඉන්නවා. ඒකට අපිට වෙනම කාරණාවක් කරන්න පුළුවන්. ක්‍රිකට් වල ගොඩක් අඩුපාඩු තියෙනවා සහෝදරවරුනි. ක්‍රිකට් වල අඩුපාඩු තියෙනවා කියන්නේ මේකේ රටේ නැති රැල්ලක් ඇති කරා. දැන් ඇත්ත වශයෙන්ම ඇත්ත ජනතා රැල්ලක් ආවා මේ කොහෙද දඹුල්ලේ කණ්ඩායමට ගල් ගහලා හූ කියලා මිනිස්සුන්ගේ දුකක් දැඩි වේදනාවක් විරෝධයක් කණ්ඩායමට ආවා. මේ මෙතන පාපු විරෝධේ කීප දෙනෙක් බොහොම ඕගනයිස් කරපු අයත් අපි දන්නවා. සෙනග ගෙනාපු 10-12 දෙනෙක් ගෙනාපු උදවියත් අපි දුන්නා දන්නවා. ඉතින් ඒ නිසා මේ ජනතා රැල්ලක් නෙමේ ක්‍රිකට් මණ්ඩලයට තියෙන්නේ. මේක උදෙක් වෙන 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 වක්‍ර මාර්ගයෙන් මේක ඇතුළට එන්න පරාජිත පිරිස් කලින් මේව අරගෙන බංකොලොත් කරපු උදවිය ආපහු රිංග ගන්න කරන වැඩපිළිවෙලක්. ඒකට මං හිතන්නේ ඇමතුමා දැනුවත්ව හෝ නොදැනුවත්ව එතුමා අහු වෙලා ඉන්නේ. එතුමා හොඳයි මේවැයි අගක් මුලක් කලින් දැන මේක බාර ගන්න ඉස්සෙල්ලා ගිය කොහොමද කියලා ටිකක් දැනුවත් වෙලා හිටියා නම් ඔය වගේ ආගාධයකට වැටෙන්නේ නැහැ ඇමතුමා. නමුත් මේකේ ඒ හිටපු පිරිස්මනේ එතුමා ඊයේ පත් කරලා තියෙන්නේ. දැන් ක්‍රිකට් එක අවංකව වැටිලා තියෙනවා නම් ඊයේ පත් කරපු කොමිටියේ ඒ ඉන්න අපේ උගත් විනිසුරු නෝනලා දෙන්නටයි විනිසුරු මහත්තයාටයි ඊට පස්සේ අර ඇවිල්ලා හිටපු ඒ මොකුත් දන්නේ නැති අර අපේ මේ ඒ මහතුරු කීපයට මේකට කරන්න පුළුවන්ද? අපි අර්ජුනට ආදරෙයි හිටපු නායකේ. නමුත් එතුමා යන යන ක්‍රමය හරිද මට කියන්නකෝ. එතුමාට සභාපතිතුමා ආරාධනා කර අවුරුදු කීපයකට ඉස්සෙල්ලා මම කිහින් කියලා තිබ්බා එන්න ඇවිල්ලා මේක කරන්න මල්ලි කරන්න පුළුවන් දෙයක් ක්‍රිකට් වලට අවංකව කරන්න කියලා. නෑ නෑ එහෙම මං එන්නේ නෑ කියලා එතුමා එක ප්‍රතික්ෂේප කරා. චර තමයි කියන්නේ තියෙන්නේ. ඉතින් ඒ නිසා ඉන් එහා ඔයිද ඒකට කියන්නේ තියෙන්නේ මං හිතන්නේ මෙතුමා කිව්වා වගේ අන්තනෝමතික තීන්දුවක් කියන්නේ එතුමා ආබිටර්ලි කියන එක නේ. ඒ වගේ හිතුමත්ේ මං හිතන්නේ ඇමතිවරයෙකුත් වැඩ කළ යුතු නැහැ. අපිට ප්‍රශ්නයක් නැහැ. අපිත් කරබාගෙන හිටියා. අපිත් එතුමා මේ මොනවද කරන්නේ කියලා ගහින් ගෙඩියනවා වගේ නොකුත් එතුමා මේ තුන්වෙනි වතාවටනේ මීට පෙරත් සංගම් කීපයකට එතුමා නීතිය හමුවට ගියාම හැම තැනම පරාජය වෙනවා. ඉතින් එතුමා දැනුමක් පොඩ්ඩක් අරගෙන මීට වඩා වැදගත් විදිහකට මිනිස්සුන්ටත් ගරු කරලා අපිට හොරු හොරු කියන්න අවශ්‍ය නැහැනේ. අපිට හැම මිනිහෙක් ගැනම කතා කර හැකි. අපි ඔක්කොම මිනිස්සු. අපි එතුමා හැම සෑම කතා කරන කෙනෙක් ගැනම අපි දන්නා ඒව අපි මෙහෙම අදින්න කැමති නැහැ. ඒව අවශ්‍ය වුණොත් තැනක අදින්නත් පුළුවන්. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. අපි වැදගත් මිනිස්සු. අපි වැදගත් අනුතුරු කරපු අය. මේකේ ඉන්න සියලුම නිලධාරියෝ වැදගත්. අඩුපාඩුවක් තියෙනවා නම් පෙන්වලා දෙන්න පුළුවන්. අඩුපාඩු තියෙන්නේ මෙතනද? මිනිස්සු වැඩ කරන හැම තැනකම අඩුපාඩු තියෙනවනේ. ඉතින් ඒ නිසා මං කියන්නේ ඊට වඩා අපිට ක්‍රිකට් බෝඩ් එක මේ නැති දෙයක් පෙන්වලා පෙන්නන්න නෙමෙයි. අනිත් එක මම මීට ඉස්සෙල්ලත් සාකච්ඡාවකදී පැහැදිලිව කියලා තියෙනවා අපි අයලා විධායක කමිටුව අපේ වගකීමක් තියෙනවා ස්කෝප් ඔෆ් වර්ක්. එතකොට අපිට ඒකෙන් පිටවට ගන්න බෑ. අපිට ක්‍රීඩකයන්ට උගන්වන්න බෑ. ඒක කෝච්ගේ ජොබ් එක. ඊළඟට ඒගොල්ලන්ව රැකබලාගෙන මේ ගිහාම පිටරටකට ගිහාම රැකගන්න එක කලමනාකරුගේ වැඩක්. අපිට ඒ ළමයි කොහෙද යන්නේ කියන එක බලන්න ඒක එතුමාගේ වගකීම. එතනින් ගියාම ටීම් එක තෝරන එක ක්‍රිකට් තෝරන්නන්ගේ කමිටියේ වගකීමක්. එතකොට ඒගොල්ලන් තුවාල වලින් බේරගෙන ගෙනියන එක ෆිසියෝස්ලා ඩොක්ටර්ස්ලාගේ වගකීමක්. ඉතින් මේ වගකීම් රාශිය බෙදලා දීලා තියෙනවා. ඔය ලක්ෂ ගණන් කෝච්ලව බොහොම සැහැල්ලුවට පත් කරලා කතා කරා ඒගොල්ලොත් දැඩි කලකිරීමකින් ඉන්නේ. එතකොට ඒ කෝච්ලා අපි පත් කරලා නැහැ. ඒවා මේ මිනිස්සු දැනගන්න උන රටේ. ඒගොල්ලෝ සියලු දෙනාම ඒවා සියලු දෙනාම පත් කරලා තියෙන්නේ තාක්ෂණික කමිටුවක්. ඇමතිතුමා පත් කරපු තාක්ෂණික කමිටුවෙන් ඒගොල්ලොන්ව සිලෙක්ට් කරලා අපිට පඩි තීරණය කරලා අපිට ලබා දෙන්නේ. ඉතින් එතකොට අපි මොකද්ද කරන්නේ? එතකොට ඔය කොමිටිය පත් කරලා තියෙන්නේ තෝරන්නන්ගේ කමිටුව ඇමතිතුමා.
ඉතින් ඒ ඔක්කොම ඇමතිතුමාගෙන් යන දේවල් තියෙන. ඉතින් ඊට පස්සේ මැච් එකක් පැරදුනාම ඒක හරියට අපිට බණින්න හැමතුම මං හිතන්නේ ඒක ඒ වගේ ඊට වඩා විලුවක් තියනවාද? දැන් එංගලන්තේ ඔච්චර මේ ඩිෆෙන්ඩින් චැම්පියන්ස්ලා අද දැන් මේ පැරදිලා තියෙනවා. නමුත් 10 වෙනි තැනට ඇවිල්ලා තියෙනවා. එංගලන්තේ මෙහෙම කලබගෑනියක් නැහැ. මුළු ලෝකෙත් එක්ක අපිත් සම්බන්ධයි. ඒ සම්බේ සියලු දෙනාම කම්පා වෙනවා, කුපිත වෙලා දුක් වෙනවා. මොකද්ද තමුසෙලාගේ රටට වෙලා තියෙන්නේ? ඕගොල්ලන්ගේ රෙදි ගලවන්නේ ඕගොල්ලන්ගේම උඩම පුටුවේ ඉන්න මිනිස්සයා නේද කියලා අපෙන් අහනවා. අපිට රෙද්දක් නැඳන් ඒ රටවලට යන්න පුළුවන්ද? මට හිතෙන්නේ මේකේ ලොකු ප්‍රශ්නයක් කරගෙන තියෙනවා. ඩොලර් 700ක් අපිට හම්බෙන එක. ඩොලර් 700ක් අපිට හම්බෙන්නේ සහෝදරවරුනි, අපිත් පිළිසිදුව මුළු ලෝකෙම ක්‍රිකට් බෝඩ් වල ඒ නියෝජිතයන් ඇවිල්ලා නවතින තැන්වල තමයි අපි නවතින්නේ. අපිට ගිහිල්ලා චූටි පෙටි කඩේක ඉඳගෙන ඉවරලා අපිට යන්න බැහැනේ ඒ සාකච්ඡා සම්මන්ත්‍රණ වලට. ඉතින් ඒවට සරිලන විදිහට නිත්‍යානුකූලව තමයි ඒ ගෙවීම් දීලා තින්නේ. මෙයා සියලුම දේවල් පටලගෙන ඉන්නේ. ඉතින් ඒවට අපි උත්තර හදාගමු. මීට වඩා මම හිතන්නේ කතා කළ යුතු නැහැ. අධිකරණයේ හමුවේ මේක තියෙන දෙයක්. ඒ නිසා අපි මේක සාකච්ඡාව අපි නිම කරලා තමුන්නාන්සලාට අපි ඕන වෙලාවක බැඳිලා ඉන්නවා. ඕනම රටේ ක්‍රිකට් ගහපු සියලුම අපේ ආදරණීය අපේ හදවත් වගේ අපේ පරණ ක්‍රීඩක සියලු දෙනාටම අපි ආරාධනා කරනවා. සභාපතිතුමා පොඩකට ඉස්සෙල්ලා කිව්වා එන්න කියන්නේ කියලා. බලමු කොච්චර එනවද කියලා. ඇයිල වැඩ කරන්න. එච්චර තමයි මට කියන්න තියෙන්නේ. බොහොම ස්තුතියි.